ලයිසන්නේ ගත්ත බෝ ලයිසන්නේ ගත්ත ලයිසන්නේ නෑ කියන දෙන්න ලයිසන්නේ ඔලුවඩ කරන්න මල්ලි ඔක්කොම කියන බලපන් ඔක්කොම කියන බලපන් බයන්නේ කතා කරපන් කතා කරපන් අයියෝ මල්ලි හරි හරි මොනවද හරි හරි කියන්නේ දැන් ඔයගේ බලපත් හරිද ඔක්කොම බලපන් තියනවාද කියලා ලයිසන්නේ අතදම නෙමෙයි ඔයාට පුළුවන් ඔයිට වැඩක් සෙන්න නෑ මෙයාට මාස දාලා ගෙනෙන්න පුළුවන් නීති ක්‍රමයට ඔයා එනවා පයින් ගහන්න මේ දෙන්න වැඩ නෑ නුඹද කරන්නේ අයින දාලා යට වෙයි කියලා අයියා අයියා පයින් ගැහුවේ පයින් ගහනකොටම අයින දාලා යට වෙයි පරිස්සමෙන් යන්නේ මොනවද නෑ හොමින්ද මල්ලි ඒ නෑ වා ඉන්න පොඩ යාට වැදගත් විදියට කතා කරලා දැන් නෑ මොනවද ඔයා මෙතන කනට ගහලා ඇයි කනට ගැහුවේ ඈ ඔයා එහෙම කරන්න එපා මල්ලි මේ ඒ මේවර නෑ මට ප්‍රශ්නේද මේ අපි ඔක්කොම මේක ප්‍රශ්නය මේ අපි ඔක්කොම ප්‍රශ්නය ඔක්කොම ගත්තද මම ඔක්කොම ගත්තද ලයිසන්ස් එක බලපන් තියනවද කියලා ඩ්‍රයිවිං ලයිසන්ස් නේ තියනවා ඩ්‍රයිවිං ලයිසන්ස් නේ තියනවා ඩ්‍රයිවිං ලයිසන්ස් නේ බලන්න ඔක්කොම බලපන් බය නැතුව මූ බය ලයිසන්ස් නංගි අයියෝ වලට එහෙම කරේ මෙයා නෑ මල්ලි අහුවුනේ නැද්ද කියලා හරි සුරතල් නෑ ඔයාම සතුටුයි මේ ලබන බුදු සරණයි ඔය ඔබතුමාට බුදු සරණ මාත් පොඩ්ඩක් ඔයා වැන්දි මං කියලා ඔයා වැන්දි මං කියලාද ගෙනියන්න කොහෙද ඇයි වැන්දේ ඔයාට වඳින්න කිව්වා තරුණ ජීවිතය තමයි මේ බාට කපල් එකක් කියලා හිතනවා අයියා නංගි කියනවා ඔයා මහත්තයා ලැජ්ජයි කලි සමකන්න ඔය જાති කරන්න එපා මේ මල්ලි ඇයි නෑ ඔයාගේ වචන ටික දාලා කතා කරන්න දැන් ඒකයි මම මේ ඔයාගේ වචන දාලා කතා කරන්න මල්ලි ඒක යුනිෆෝම් එකට මහත්තයා ඒ කරන්න මහත්තයා යුනිෆෝම් එකට කරපන් බඩ කුණු හරපෙන් බැන්නත් දැන් බැන්නද ආ ඒකනේ ඇයි එහෙම කරන්නේ ඔයාලා ඇයි කුණු හරපෙන් බැන්නේ මෙයාට මේ මනුස්සයා වැන්දි මොකටද කියලා අහන්නකෝ නෑ යා ඔයා මෙයාට කුණු හරපෙන් බැනලා ඇයි ඇයි බයිසිකලෙට පයින් ගැහුවා බයිසිකලෙද්දි මෙයාට නවත්ත ගන්න ඕනේ නවත්තන එක වෙනම දෙයක් ඒක ඒක නීතිය වෙනම දෙයක් එහෙම නෙමෙයි වන් නවත්ත ඒක වෙනම දෙයක් නීතිය ආය පයින් ගන්න බලුවඩ කරන්න එපා මේක සිලින්ඩර් එකක් ඔයා ඉස්සර කරලා ගෑනින් ගහන්න ඔයා බයිසිකල හරස් කරලා නවත්තනවා නවත්තනවා නේ පෑන් දෙකක් දීලා තියන්නේ ඔබතුමාලට ඔයාගේ නීති අතට ගන්න එපා නීති අතට ගන්න පෑනින් ගහන්න පෑනින් උඩරිම පයින් ගහන්න එපා මහත්තයෝ කරන අය වට ඔයා උසාවි දාන්නකො දැන් දැන් දාන්නකො මෙතන තියෙන සාක්ෂි ගොඩක් වාර එල්බෝ එකක් තියෙන මං සර දාන්න ඕනේ ආයෝජන කරන්න බලුවඩ කරන්න එපා මේ ඔබතුමත් එක්ක සමාගම පයින් ගැහුවේ මම පස්සේ මම පිටිපස්සෙන් ආවේ නෑ අපිටත් නීති අතර ගන්න පුළුවන් නේද අඳුරන්නේ නැති එක වැඩක් නැහනේ. වැරද්දක් කරා නම් නවත්තන්න ඕන.